මට දැන් මගේ පෝස්ට් එක දාන තැනට යන්න බැහැ. එතන කෙල්ල දෙන්නා මගේ දිහා බලන් ඉන්නවා. මං ලස්සන හින්දා එන්නේ ලස්සන හින්දා එන්නේ නැති. ඔයාට මොකද ඒ ගැන කියන්නේ? කියන්න තියෙන ඇත්තට මෙහෙමයි. මෙයා දිහා බලන් ඉන්න නම් මේ වෙන කොල්ලෝ දිහා බලන් හිටියේ මෙයා හිතන් ඉන්නේ එහෙමයි. මම නෑ. පේනවද අපිට වෙලා තියෙන දේ? ෂූට් එකට ඇවිල්ලා. අද ඔයාලට මේ ෂූට් එක ගැන මොකද කියන්නේ? ෂූට් එකේ සල්ලි දෙන්නේ නෑ, කන්න දෙන්නෙත් නෑ තාම. වතුර බෝතලයක් එච්චර තමයි කියන්නේ. වතුර බෝතල බොන්න වතුරත් නෑ. මෙහෙම මට මං බස් එකේ 138 ඉඳන් ආවේ මාර උඩ තිබහේ. උදේ ඉඳන්. ඔව්. බලෙන් ගෙන්න ගත්තේ මේ කොල්ලව. ඒකට ඔබතුමාට මොකද කියන්නේ? කියන් තියෙන්නේ මේ ඇත්තටම කියන් තියෙන්නේ. ඇයි ආවේ එහෙනම්? ආවේ විහෙම කියන අමන අමන මේව දානවා. මේව YouTube දානවා. ආ YouTube දානවා අවුලක් නෑ. සෝරි එහෙනම් මේ වැරදිලා. වැරදුනා පොඩ්ඩක්. මේ ඇත්තට මේ කොල්ලා පොඩ්ඩක් එන්න කිව්වා මේ අපිට ෂූටින් එකක් කරන්න මේ නිකන් අවුලක් නෑ. හිතවත්කමට කරලා දෙන්නේ. නැත්තම් මම ලක්ෂ එකමාරක් ගන්නවා මගේ ටික. උඹ මගේ කාපටි කරපු ලක්ෂ එකමාර කැපිලා ඉවරයි. උඹ මගේ කාපටි කරපු ලක්ෂ එකමාර කැපිලා ඉවරයි. හරි ඒව මේ කියන්න එපා. ඒව මේක අදාළ නෑ. එහෙනම් මේ එකමාර කතාවත් අදාළ නෑ. මේ මෙහෙමත් එක්ක. එල්ල. ගන්න බ්‍රසීල් එක. බ්‍රසීල් එක ගන්න. බ්‍රසීල් ස්පේන් එක. සෙක්සි. නෑ නෑ නෑ. එකක් දන්නේ නෑ කවුරු. හැව්ලොක් ඉන්නේ. හැව්ලොක් ඉන්නේ හැව්ලොක්. ඔයා අල්ලන්න බෑ. කැමතිද ඒක දෙයක් කරන්න? මේ ඔය පැත්තට අල්ලන්න එපා යකෝ මේ පැත්තට අල්ලපන්. ආ සමාන් දැක විහිඟ ඉන්න විහිඟ දුලංජන. එයා තමයි මේ CEO. CEO of the අනම්මනම්. ආකාශ දුව ගිහලා වතුරක් ගෙනින්. කොහෙන්ද ගියේ? කොහෙන්ද ගියේ? ඕම් අල්ලන්න එපා, ඕම් අල්ලන්න එපා. සිකියුරිටි බලන් ඉන්නේ. අම්මට මේ පොඩි මේකක් තියෙනනේ මෙතන මේ බලන් මේ. ඒ ඔය විහිඟ විහිඟ මේ බලන්න. ආ ඒක එහෙම තමයි එන්නේ. මෙතන එහෙම. ඒක එහෙම තමයි එන්නේ. බේකත් ඔහොම ඉන්නේ. ඒ ලස්සනද ඇයි? මේ වී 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 කර වී කර. හරිද? හරි. මොකද ගයිස්? ස්පේන් එක තියෙනවා. බ්ලොග්ස්. ආ අඳුන් දේ මාරු කරන් ඉන්න. ඒ කොහේ යනවද දන්නේ නෑ. ව්ලොග්ස්. ව්ලොග්ස් අර්ජන්ටිනා එක දැන් ආවා. ගයිස්. තුන්පනේ ඉඳන් ආවේ, තුන්පනේ ඉඳන්. තුන්පනේ ඉඳලා. මොකද කියන්න තියෙන්නේ අද මේ ෂූට් එක? මට හරියට චේන්ජ් කරගන්න තැන් දුන්නේ නෑ. අච්චර හැව්ලොක් එක අතන තියාගෙන. හැව්ලොක් එක ඇතුළට ගිහිල්ලා ආයේ චේන්ජ් කරගන්න බෑ ඉතින්. ඔව්. බලමු නේ මොකද වෙන්නේ කියලා. එහෙනම් ෂූට් එකේ ඉඳලා ඔතන ඉඳන්. මට දැන් මගේ පෝස්ට් එක දාන තැනට යන්න බැහැ. එතන කෙල්ල දෙන්නා මගේ දිහා බලන් ඉන්නවා මං ලස්සන හින්දා එන්නේ ලස්සන හින්දා එන්නේ නැති. ඔයාට මොකද ඒ ගැන කියන්නේ? කියන්න තියෙන ඇත්තට මෙහෙමයි. මෙයා දිහා බලන් ඉන්න නම් මේ වෙන කොල්ලෝ දිහා බලන් හිටියේ මෙයා හිතන් ඉන්නේ එහෙමයි. මම නෑ හිතන්නේ. ඒක උගෙන්ම දාන්න දෙන්න. දාන්න නේද? ගන්න ගන්න. අමාරුවෙන් හම්බ කරලා ගත්තේ. උඹලා ගනින්. මුට මුගි මාරු කරා. සාර ගන්න එපා. සාර ගන්න එපා. අරන් මනන් ගන්න. Brazil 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 Brazil. ඇත්තටම කියන්න දෙයක් නෑ අපිට. මෙහෙම වෙලා තියෙන පොඩ සීන් එක. මූ මොකක්ද දැන් අපිට කිව්වේ? මූ මූද මූ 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 මොකද්ද කිව්වේ? කැතයිලු. දැන් අපි දෙන්නට මොකද කිව්වේ? දැන් මං අපි දෙන්න කියන්න තියෙන්නේ අපි දෙන්න ලස්සන මේ කැතයි. නෑ කැතයි. හරි හරි. හරි හරි මම ඉඳන් කොණ්ඩේ හදාගෙන. මොකක්ද දාමු ලෝකෙ? මොකද්ද බා? ඔයා මොන හරි කියන්න කියන කියන නිරූපණ ශිල්පියා කොණ්ඩේ හදනවා. මට කෙල්ලෙක් හිටියා. කෙල්ල මට වඩා වැඩි මල්. ඒ ලව් ස්ටෝරි එතනින් ඉවරයි. අර අර කොල්ල අර කොල්ල අර තව සිරාවට ඒ හුත්තෝ. ඒ ඌ එහෙම ඇහැරිලා බැලුවා බං අපි දෙන්නා. ඌ එහෙම. එපා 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 එපා. ඒ කොනට ගහේ ඕන වාසි. හරි ඉතින් මොනා කරන්නද අපි ඔයාලගේ දන්නේ විලෙක්ස් එක නෑ නේද? ඈ? විලෙක්ස් තියෙනවා මං ඊයේත් නම් ආවේ. නෑ මගේ බෑග් එක නෑනේ. බෑග් එක නෑ තමයි මං. අර කොල්ලන් ගාව ගහනවා. මම ඇවිදගෙන ආවා. මම මිද.